Hello guys, යමුද මාත් එක්ක නිගම්බු වල දෙන්නෙක්ට try කරන්න පුළුවන් හයි ටී බුෆේ එකක් බලන්න. අද අපි ගියේ නිගම්බු වල තියෙන The Grand Restaurant එකට. මේ රෙස්ටොරන්ට් එක තියෙන්නේ මීගමුව ලාෆ් සුපර් මාකට් එක ඉස්සරහ. ඔයාලත් හොඳ කොෆී ලවර් කෙනෙක් නම් මෙතන මිස් වුණු කෙනෙක් වෙන්න බෑ. මෙතනට ආවොත් ඔයාලට කැප්චිනෝ, අයිස් කොෆී, අයිස් ලැටේ, හොට් චොක්ලට් විතරක් නෙවෙයි බෙවරේජ් ලොකු වරයිටි එකක් තියෙනවා try කරලා බලන්න. ඒ විතරක් නෙවෙයි ෂෝට් ඊට්ස්, ක්ලබ් සෑන්ඩ්විචස්, වොෆල්, බර්ගර්ස්, සැලඩ්ස් විතරක් නෙවෙයි ලොකුම ලොකු කේක් වරයිටි එකකුත් තියෙනවා try කරලා බලන්න. ඒ වගේම ඇතුලේ කාම් වයිබ් එකක් එක්ක ගොඩක් ලොකු සීටින් ඒරියා එකක් තියෙනවා. අද අපි වෙනසකටත් එක්ක මෙයාලගේ හයි ටී ප්ලැටර් එක try කරා. මේකට කලින් රිසර්වේෂන් දාන්න ඕනේ නැහැ. ඔයාලා කැමති වෙලාවකට ගිහින් ඔයාලගේ හයි ටී ප්ලැටර් එක ඕඩර් කරගන්න පුළුවන්. ඔයාලා ඕඩර් කරාට පස්සේ විනාඩි 15කින් වගේ ඔයාලගේ හයි ටී ප්ලැටර් එක රෙඩි කරලා දෙනවා. ඉතින් අපි බලමු මොනවද මේ හයි ටී ප්ලැටර් එකේ අපිට ලැබෙන්නේ කියලා. ඔයාලට සේවරි අයිටම්ස් වලට mini chicken burger, cucumber and tuna sandwiches, tuna vent, potato wedges, vegetable spring roll add වෙනවා. ඒ වගේම චූටි කප් එකකට ඔලිව් බෙල් පෙපර් වලින් චූටි කොටු කපලත් දාලා තිබුණා. සේවරි අයිටම්ස් ගැන කියනවා නම් ඇත්තටම ඒවා ගොඩක් රසට තිබුණා. සේවරි අයිටම්ස් රේට් කළොත් අපිට 10න් 8ක් වගේ දෙන්න පුළුවන්. ස්වීට් අයිටම්ස් වලට butter cake, chocolate cake, chocolate brownie, mini eclairs, chocolate trifle, mini cup cake එක්ක ස්වීට්ස් අයිටම් 9ක් ඇඩ් වෙලා තියෙනවා. අපි ගන්න දවසේ හයි ටී ප්ලැටර් එකේ කේක්ස් නම් ගොඩක් ෆ්‍රෙෂ් ගතියට තිබුණේ නැහැ. ඒ නිසා අපි ස්වීට්ස් අයිටම් රේට් කළොත් 10න් 5ක් වගේ දෙන්න පුළුවන්. ඒ වගේම මේ හයි ටී ප්ලැටර් එකේ ඔයාලට ඩ්‍රින්ක්ස් වලට අයිස් කොෆී, මිල්ක් ටී තියෙනවා සිලෙක්ට් කරගන්න. ඉතින් අපි සිලෙක්ට් කරේ අයිස් කොෆී දෙකක්. මෙයාලගේ අයිස් කොෆී එක නම් ඇත්තටම රසයි. ඉතින් අපි ඒකට රේට් කරොත් 10න් 9ක්ම දෙන්න පුළුවන්. මොකද ග්‍රෑන්ඩ් එකේ අයිස් කොෆී එක මට නම් ඇත්තටම හොඳ රසට තියෙනවා. මේ මුළු හයි ටී ප්ලැටර් එකම වෙන්නේ රුපියල් 2900ක් විතරයි. ගානත් එක්ක මේ හයි ටී ප්ලැටර් එක දෙන්නෙක්ට ඇති වෙන්න ගොඩක් හොඳට තියෙනවා. කාම් වයිබ් එකත් එක්ක ඔයාලගේ ගොඩක් බිසි ලයිෆ් එකේ පොඩි රිලැක්ස් එකක් ගන්න යන්නම ඕන තැනක් තමයි The Grand Restaurant එක. මේ වගේ වීඩියෝස් බලන්න මාත් එක්ක එකතු වෙන්න. ආයෙත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු..